ආයුබෝවන් ජාමතික හැඩතලයක් තෝරා ගැනීමෙන් ඔබ වෙනස් වීමට කොතරම් ප්‍රතිරෝධීද යන්න මනෝවිද්‍යාවන්ට හෙළි කරන්න පුළුවන්. මේ කල හැකේ ස්ථාවරත්වයේ සහ වෙනස් වීම ජාමතික හැඩතලවලට සම්බන්ධ කිරීම නිසා අපේ පෞෂ්‍ය සමග ගැළපෙන හැඩතලවලට අපි වැඩි කැමැත්තක් දක්වන බැවින් හැඩතල මනෝවිද්‍යාව මත පදනම්ව අපි මේ වීඩියෝව සූදානම් කර ඇති අතර එමගින් ඔබේ චරිතයේ වැදගත් පැතක් හෙළි වෙනවා. එම නිසා ඔබට වඩාත් සිත් ගන්නා ත්‍රිකෝණේ තෝරාගෙන ඔබ ගැන මදක් හොඳින් දැන හඳුනා ගන්න. වීඩියෝ එක ඉස්සරහට යන්න කලින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඊට යහපැති තියෙන bell icon එකට click කරන්න. එතකොට අලුත් වීඩියෝ එකක් ආපු ගමන් ඉක්මනටම ඔයාගේ phone එකට notification එක කිනවා. ඔබ තේරුවේ පළවෙනි හැඩතලයේද ඔබ ඔබේ අරමුණු ඔබේ මනසෙහි තබා ගන්න ඔබ අදිෂ්ඨානශීලී ඔබේ ලොකුම ගුණාංගය වන්නේ කැපවීම මිනිසුන් කියනවා ඔයා ගොඩක් වැඩි කියලා පරිපූර්ණවාදීක් සහ නීතිවලට වැඩ කරන කෙනෙක්. නමුත් හොඳම ක්‍රමය ඒ බව ඔබ දන්නවා. ආරම්භයේ සිට යමක් කිරීම යනු ඒ නිසියාකාරව කිරීම. මිනිසුන්ට තමන් බව සහතික කරන්න පුළුවන් ඔබට ඒ සඳහා ඔබ මත විශ්වාසය තැබිය යුතුයි. ඔබ ඉතා සාර්ථක පුද්ගලෙක්. ඔබ තේරුවේ දෙවෙනි හැඩතලයේ. ඔබට අව්‍යාජ පෞෂයක් ඇති අතර ඒ පෙන්වීමට බිය නොවන්න. ඔබ අව්‍යාජයි. සත්‍ය ඔබේ ඉහළම අකියවන අතර ඔබ නිතරම හැකිතාක් අවංක වීමට උත්සාහ කරනවා. ජීවිතය දෙස සෘජුව හා ධනාත්මකව බැලීමට මේ ඔබට ඉඩ සලසනවා. මිනිසුන් ඔබේ අදහස් විමසන්නේ පැවි. ඔබ සත්‍යවාදී හා ප්‍රයෝජනවත් යයි කීර්තියක් ලබාගෙන තිබෙනවා. ඔබ තේරුවේ තුන්වෙනි හැඩතලය. ලෝකයේ තුල ඔබව ඉදිරියට ගෙන යාමට ඔබ තාර්කික බව භාවිතා කරනවා. ඔබ කණ්ඩායමේ බුද්ධිමති. ඔබ සෑම තීරණයක්ම උපාය මාර්ගීකරණය කිරීමට හා විස්තරාත්මකව සැලසුම් කිරීමට කැමැති. ඔබේ හැකියාවන් ගැන ඔබ ක්‍රමානුකූලව සහ විශ්වාසයෙන් සිටිනවා. ඔබ ටිකක් මොරණ්ඩු කෙනෙක් යයි ඔබේ මිතුරන් විහිළු කළ හැකි නමුත් ඔබත් සැලකිලිමත් බව ඔවුන් දන්නා බවත් බුද්ධිමත් උපදෙස් දීමට ඔබ සූදානම් බව ඔවුන් දන්නවා. ඔබ තේරුවේ හතරවෙනි ජාමතික හැඩතලයේද ඔබ කලබලයට පත් විය යුතු නැහැ. ඔබ ගොඩක් උද්‍යෝගිමත්. ඉලක්කයක් තෝරා ගැනීමේදී ඔබ ඒ කැපවීමෙන් හා හොඳ ආත්ම විශ්වාසයකින් යුතුව වැළඳ ගන්නවා. ඔබ හා ඔබේ අරමුණු අතර කිසිවක් ඇතිවීමට ඔබ ඉඩ නොදෙන්න. ඔබ තරමක් තීව්‍ර යැයි සමහරු තර්ක කළ හැකි නමුත් හොඳින් කළ රැකියාවක හා තෘප්තිමත් වූ ඉලක්කයක තෘප්තිය මිල කළ නොහැකි. ඔබ තේරුවේ පස්වෙනි ජාමතික හැඩතලයේද ඔබ පෞද්ගලික මෙන්ම බාහිර අයටත් හොඳ පුද්ගලෙක්. ඔබට ඕනෑම අයෙකු සමග සංවාදයක් ආරම්භ කර ඔබේ පවුල සහ මිතුරන් ඔබට දෙන වටිනාම තෑගයයි පවසන දෙයට හොඳින් සවන් දිය හැකි බැවින් ඔබ දිනපතා ඔවුන්ව ආදරයෙන් රැකබලා ගැනීමට උත්සාහ කරනවා. ඔබ එතරම් හොඳ සවන් දෙන්නෙකු වන හේයින් සැනසීම සඳහා ඔබ වෙත යාමට ඔවුන් මැලි නොවෙනවා. ඔබ තෝරාගත් ත්‍රිකෝණයේ කුමක්ද ප්‍රතිඵලය සමඟ ඔබ එකඟද පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. තවත් අලුත්ම අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් අදරි ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයුෂ බොහෝ වේවා.